ඔබ පාවිච්චි කරන්නේ Dell Inspiron 153573 කියන ලැප්ටොප් එක නම් headphone jack එක ඔයාගේ ලැප්ටොප් එකට කනෙක්ට් කරාට පස්සේ කිසිම සිග්නල් එකක් පෙන්වන්නේ නැද්ද? අන්න ඒ ප්‍රශ්නේ හදාගන්න විදිය තමයි මම අද කියලා දෙන්නේ. ඉතින් මගේ ලැප් එකෙත් එහෙම ප්‍රශ්නයක් වුණා. මම ෆෝන් ජැක් එක ලැප් එකට කනෙක්ට් කරාට කිසිම සිග්නල් එකක් දෙන්නේ නැහැ. හෙඩ්ෆෝන් එක කනෙක්ට් කරගන්න විදියක් නැහැ. ඊට පස්සේ ඉතින් මම මේක ලේසියෙන්ම හදාගත්තා. මම අද ඔයාලටත් කියලා දෙන්නම් ඒක කරගන්න විදිය. ඉතින් ඔයාගේ ලැප්ටොප් එක Dell Inspiron 153573ද කියලා හරියට බලා ගන්න නම් මේ පහළ සර්ච් බාර් එකේ ටයිප් කරන්න සිස්ටම් කියලා. ඊට පස්සේ ඔයාලට ඉහළින් බලා ගන්න පුළුවන් සිස්ටම් ඉන්ෆර්මේෂන් ඒක උඩ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සිස්ටම් මැනුෆැක්චරර් Dell කියලා තියෙනවා. සිස්ටම් මොඩල් Inspiron 153573 කියලා තියෙනවා. ඔන්න මේ විදිහට තමයි ඕනම ඩෙස්ක්ටොප් එකක් ලැප්ටොප් එකක් සිස්ටම් මොඩල් එක හොයාගන්න විදිය. හරි මම ඔයාලට දැන් පෙන්නන්නම් හෙඩ්ෆෝන් ජැක් එක කනෙක්ට් කරාම කිසිම සිග්නල් එකක් දෙන්නේ නැති ප්‍රශ්නේ මම විසඳගත්ත විදිය. අපි යමු වීඩියෝ එකට. හරි ඔබට බලා ගන්න පුළුවන් මම හෙඩ්ෆෝන් ජැක් එක ලැප්ටොප් එකට කනෙක්ට් කරාට කිසිම සිග්නල් එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් මම ඊට පස්සේ ඩිවයිස් මැනේජර් ඕපන් කරලා චෙක් කරලා බලනවා ඔඩියෝ ඩ්‍රයිවර් මෙයාගේ කොහොමද කියලා. ඒකට මම ෆයිල් එක්ස්ප්ලෝරර් ක්ලික් කරලා this PC right click කරගන්නවා. right click කරලා manage උඩ click කරනවා. ඊට පස්සේ මේ list එකෙන් device manager උඩ click කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් device manager open වුණාට පස්සේ මෙහෙම තමයි තියෙන්නේ. ඉතින් මේවා පහළට එනකොට ඔයාලට මේ speaker එකක් බලා ගන්න පුළුවන්. ඒක ඉදිරියේ තියෙනවා sound video game controller කියලා. ඉතින් මේ ඉදිරියෙන් තියෙන ඊතලය මම click කරලා මේ යටම තියෙනවා realtek audio. මම ඒක උඩ right click කරලා properties උඩ click කරගන්නවා. ඊට පස්සේ මේ general යටතේ device status කියලා තියෙනවා. this device is working properly. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා තමයි කියන්නේ sound driver එකේ. ඒත් ඉතින් මගේ headphone එක මෙයා හඳුනා ගන්න නැහැ. අපි බලමු ඒකට ඊළඟට මොකද්ද කරන්න කියලා. මම Chrome browser එක open කරලා search bar එකේ type කරනවා Dell drivers කියලා. ඊට පස්සේ enter click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ පිටුවේදී ඉහළින්ම තියෙනවා www.dell.com ඊට පස්සේ drivers and download Dell US කියලා. ඔයා ඒ link එක උඩ click කරන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ දකුණු අත පැත්තේ identifying your system කියලා එයා ක්‍රියා කරනවා. පොඩ්ඩක් ඉවසලා ඉන්න. ඊට පස්සේ මේ වම් අත පැත්තේ තියෙන හිස් කොටුව උඩ right click කරන්න. ඉතින් right click කරනකොටම ඔයාලට බලා ගන්න පුළුවන් Inspiron 153573 this PC කියලා වැටුණා. එතන බලා ගන්න පුළුවන් ඔයාලට service tag එකක් වැටලා තියෙනවා. අන්න ඒ this PC කියන එක උඩ click කරන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් recommended කියලා බල පාටින් ඉහළින් වැටලා තියෙනවා. එතන යට තියෙනවා let Dell automatically find driver update for you කියලා. ඔයා මෙතන මේ දකුණු අත පැත්තේ තියෙන check for update උඩ click කරගන්න. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් Dell recommended the following update කියලා තියෙනවා. you have 5 driver update ready to download and install කියලා. ඉතින් ඔයා මේ දකුණු අත පැත්තේ තියෙන download and install click කරලා මොකුත් ක්ලික් නොකර ඉන්න. මේක ඩවුන්ලෝඩ් වෙලා ඉන්ස්ටෝල් වෙන අතරදී ඔයාගේ ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක කළු පාට වෙන්න පුළුවන්. නැවතත් රීස්ටාර්ට් වෙන්න පුළුවන්. මොකුත් කරන්න එපා. එයාගේ වැඩේ එයාට කරගන්න දීලා පැත්තකට වෙලා බලන් ඉන්න සක්සස්ෆුල් ඉවර කරනකම්. ඊට පස්සේ මෙන්න ඔයාලට බලා ගන්න පුළුවන් වැඩේ සක්සස්ෆුල් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ. ඉතින් මෙතන මේ BIOS update එකක් තියෙනවා. ඉතින් මේ BIOS update එකට restart required කියලා වැටලා තියෙනවා. ඔයා දැන් මෙතනදී ඔයාගේ laptop එක අනිවාර්යයෙන්ම restart කරන්න ඕන. restart කරාට පස්සේ මොකුත් click කරන්න යන්න එපා. එයා ටික වෙලාවක් යනවා මේ update එක කරන්න. BIOS update වෙලා ඉවරුණාට පස්සේ මම headphone jack එක මගේ කම්පියුටරයට connect කරනවා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ laptop එක detect කරගත්ත මගේ headphone එක. ඉතින් දැන් ඔයාලට තිරේ දිස් වෙනවා
mic in, line in, headphone, external speaker කියලා. ඉතින් මම මේ headphone කියන එක උඩ ක්ලික් කරලා මෙතන යට ඕකේ එක දෙනවා. ඊට පස්සේ මගේ headphone එක වැඩ කරනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම වැඩේ හරියට කරගත්තේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙන තුරු ගිහිල්ලා එන්න.